බලංගොඩ කල්තොට මාර්ගයේ කල්තොට කිට්ටුව. මං දැන් මේ ඉන්නේ. ඉතාම ලස්සන සුන්දර පරිසරයක්. මේ හරි උඩ ඉඳන් බැලුවහම මේ පේන්නේ ඇත්තටම මේ හම්බෙගමුව පැත්ත තමයි මේ පේන්නේ. හම්බෙගමුව පැත්තේ වෙල්යායවල් කුඩා වැව් ඒ වගේ හරි ලස්සන පරිසර පද්ධතියක් දැක ගන්න පුළුවන් මේ තුරුමුදුන් වනහිස් ඉතාම සුන්දර දර්ශනයක්. පියවි ඇහැට දැක ගන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. නමුත් මේ අපි ගමන් ගන්න මාර්ගය මේ තියෙන්නේ. මේක ඇවිල්ලා කල්තොට සිට බලංගොඩ දක්වා යන ගමන් මාර්ගය. ඒ අතර තමයි මේ ලස්සන දර්ශන ටික තියෙන්නේ. පොද වැස්සේ වුණත් නවත්තලා බැලුවේ ඇත්තටම ඉතාම සුන්දර දර්ශනයක්. ගොඩක් ඈත ප්‍රදේශ ටිකක් පේනවා. ඇත්තටම උඩවලව පැත්ත පවා පේනවා මේ පැත්තට. හරියටම නිශ්චිතවම මේ දිශාව කියන්න අමාරුයි. නමුත් එහෙම බැලුවම පහත් බිම් ටික ඒවා තමයි පේන්නේ. උඩවලව ජලාශය නම් පේන්නේ නැහැ මෙතනට. අද ටිකක් පොඩි වැහි කළුවරක් වගේ තියෙනවා ඒ නිසා. ඉතාම සුන්දරයි.